මගේ නම තමයි ශාමලී. මගේ ගම තමයි නාරම්මල. මම දැන් ඉන්නේ ඕමාන් වල. මට ඇත්තටම රට යන්න අදහසක් ඇවිල්ලා හිටන්. මං ගමේ අයගෙන් ඇහුවා කොහෙටද යන්න හොඳ කියලා හිටන් විදේශ රැකියා ආයතනය. එතකොට කිව්වා කුරුණෑගල තියෙන හිමායා විදේශ රැකියා ආයතනයට යන්නයි කියලා. ඉතින් මම එතෙන්ට ගියා. එතෙන්ට ගියාට පස්සේ එතන ඉන්න කාර්ය මණ්ඩලය හරි හොඳයි. හරිම කාර්යශූරයි. හරි ඉක්මනට මගේ වැඩ ටික කරලා දුන්නා. ඒගොල්ලෝ හරි නිහතමානී. මාසයක් යන්න කලින් මම මේ ඔමාන් රටට ආවා. ඒ වගේම තමයි මං දැන් ඉන්න ගෙදර හරිම හොඳයි. ඇත්තටම කියන්න වචන නෑ. ඒ තරම් හොඳ කට්ටියක් මට හම්බ වෙලා ඉන්නේ. මේ රටෙත් ඉන්නවා නියෝජිතයින්. හිමායා විදේශ රැකියා ආයතනයේ නියෝජිතයින් ඉන්නවා. එයාලත් හරිම හොඳයි. ඉතින් මට කියන්න තියෙන්නේ හොඳම තැන තමයි විදේශගත වෙනවා නම් හිමායා විදේශ රැකියා ආයතනය හරිම කාර්යක්ෂමයි, හරිම නිහතමානී, හරිම කාර්යශූරයි. ඇත්තටම විශ්වාසයෙන් යන්න තියෙනවා නම් රට එකම තැන තමයි හිමායා විදේශ රැකියා ආයතනය. මම කියන්නේ හැමෝටම ඕනෙම කෙනෙකුට කියන්නේ හිමායා විදේශ රැකියා ආයතනය තෝරගන්න. එතන විශ්වාසනීයව විශ්වාසයෙන් රට යන්න පුළුවනි.